අයිබෝවන් කාලීන ප්‍රවෘත්ති වාර්තාකරණයේ අංක 1 සියත උදෑසන පුවත් විකාශය සමගින් මම අංජනා කරුණාරත්න ප්‍රථමයෙන් අවධානය පුවත් සිරස්තල වෙත ඩොලරය වැඩි වුණ ගමන් රට ඇතුලේ බහණ්ඩ මිල වැඩි වුණේ කොහොමද ජනතාව උද්ඝෝෂණ වලට ලෑස්ති වෙනවා මට කොච්චර අපහාස කළත් මගේ කාලේ මෙච්චර ප්‍රශ්න තිබුණේ නැහැ හිටපු ජනපති මෛත්‍රී කියයි දැන්වත් ජාති අමතන්න අනුර ජනපති ගෙන්නිල්ලයි දැන් දේශීය පුවා බහන්නේක මිල වැඩි කරනවා කියන වචනේ විතරයි අපේ රටේ ඕනේ ඒ මොහොතේ සිට බඩු මිල වැඩි වෙනවා පසුගියදා ඇමරිකානු ඩොලරය ඉහළ ගියා ප්‍රශ්නේ තියෙන්නේ අපේ වෙළඳපළේ තිබුණු දේශ විදේශ බහන්ඩ රසක මිල ඒ සමගම එකවර ඉහළ යාමයි රට ඇතුලේ තියෙන බහන්ඩ වැඩි කරන්න ඒ විදිහට පුළුවන්ද डॉलर इहल आम सह इंधन मिल इहल दमीमट सापेक्ष बेकरी निष्पादन वल मिल सह केटी आहार पान वल मिल वेडिकिरी मट व्यापार कीन कटेतु कला एयानु कैम पैकट्टुव कृपया तिह कीन वेडिवन आतर एट सापेक्षव अनेकुत आहार वल मिलद वेडिकिरी मट होटल हिमियान क्रिया कला කොත්තුවක් රුපියල් 10කින් සහ කෙටි ආහාර රුපියල් 5කින් මෙලෙස ඉහළ ගියා. ඒ අනුව අද හෝටල් රසක්ම සිය මිල ගණන් මෙලෙස වෙනස් කර තිබුණා. මාර්ගයම 200යි, පිටර කෑම 200යි, එළවලු කෑම 180යි, චිකන් කෑම 260යි, පෝක් කෑම 300යි, බීෆ් කෑම 320යි. රුපියල් 20 20 වැඩි කරා. පිටර කෑම 180යි වුණන්නේ. මාළු ඇවිල්ලා 200යි, චිකන් ඇවිල්ලා 240යි, බීෆ් ඇවිල්ලා 250යි. ඒත් අපිට ඒ ගානට දෙන්න බෑ. කොත්තු විකුණන්නේ චිකන් එක 300යි නෝමල් එක. පිටර කෑම 150 160යි, චිකන් 240යි එහෙම යන්නේ අපි. චිකන් කෑම 250යි, මාළු කෑම 200යි, එළවලු කෑම 150යි. තිරගුපිටි මිල ඉහළ දැමීමත් සමග පාන් ඇතුළු බේකරි නිෂ්පාදනවල මිලද ඊයේ මැදම රාත්‍රියේ සිට ඉහළ ගියා. යනුව පාන් රාත්තලක් රුපියල් 110කටත්, මාළු පාන් ගෙඩියක් රුපියල් 80කටත්, සීනි මිනිස් වර්ග රුපියල් 60කටත්, පේස්ට්‍රි වර්ග රුපියල් 100කටත්, පොඩි රෝස් පාන් ගෙඩියක් රුපියල් 50කටත්, බටර් කේක් කිලෝ එකක් රුපියල් 10කටත් අලෙවි කරන බවයි බේකරි හිමියන් පවසන්නේ. මේ අතර ඖෂධ මිල ගණන්ද 29%කින් ඉහළ දැමීමට ඊයේ දින අවසර හිමි වුණා. කෙසේ වෙතත් ඖෂධ මිල ගණන් වැඩිවනවා නම් වැඩිවිය යුත්තේ තවත් මාස 4කින් බව ඖෂධ වේදීන් පෙන්වා දෙනවා. රාජ්‍ය අමාත්‍යවරයා ඊයේ පාර්ලිමේන්තුවේදී ප්‍රකාශ කළා මාස 4ක ඖෂධ තොග ඔවුන් සතුව තියෙනවා. ඒක නිසා පෞද්ගලික අංශයේ ඖෂධවල හිගයක් ඇති වෙන්නේ නැහැ කියලා. අපි එහෙමනම් කියනවා ඩොලරය 230 උනේ 260 උනේ දැන් දවස් 2 3කට කලින්. එතකොට ඊට කලින් තිබ්බ මිලට ගෙනාපු ඖෂධ නම් මාස 4 සඳහා තියෙන්නේ මේ 129 වැඩිවීම ක්‍රියාත්මක විය යුත්තේ තව මාස 4කින්. ඩොලරය වැඩිවීමට සාපේක්ෂව ජංගම දුරකථන මිලද ඉහළ දැමීමට සිදුවන බව ශ්‍රී ලංකා ජංගම දුරකථන ආනයන සහ විකුණුම් කරුවන්ගේ සංගමය පවසනවා. කලිනුත් ඩොලර්ස් වැඩි වෙලා තියෙනවා නමුත් අපි ඒක ඒ වෙලාවේදී කිසිම ජංගම දුරකථන හෝ උපාංගයක් වැඩි කරන්න තීරණය කරේ නැහැ. නමුත් දැනට පවත්න තත්ත්වයේ උඩ අපිට මේ ව්‍යාපාරය පවත්වාගෙන යන්න අවශ්‍ය නම් අපිට ජංගම දුරකථන මිල හා උපාංගවල මිල වැඩි කරන්න ඕනේ. ඒ තුලින් තමයි අපිට අකණ්ඩ අපගේ සේවාවන් ලබා දෙන්න පුළුවන්කමක් තියෙන්නේ. මේ අතර අනෙකුත් අත්‍යවශ්‍ය භාණ්ඩ මිලද අදවන විට ඉහළ ගොස් තිබෙනවා. සීනි, පරිප්පු, පොල් තෙල් ඇතුළු අත්‍යවශ්‍ය භාණ්ඩ මෙලෙස ඉහළ ගොස් ඇති බවයි අත්‍යවශ්‍ය ආහාර ද්‍රව්‍ය ආනයනය කරන්නන්ගේ සංගමය පවසන්නේ. ඒ අනුව සීනි කිලෝවක තොග මිල රුපියල් 165ක් වන අතර පරිප්පු කිලෝවක තොග මිල රුපියල් 330ක් බව එම සංගමයේ ලේකම් ඉලමනාදන් මහතා සියත ප්‍රවෘත්ති වෙත ප්‍රකාශ කළා. මේ අතර ඉදිරි සතිය තුලදී දේශීය සහල් මිලද ඉහළ යා හැකි බව සුළුහා මධ්‍ය පරිමාණ සහල් මෝල් හිමියන්ගේ සංගමේ සභාපති ඩී.කේ. රංජිත් මහතා පැවසුවා. ගොල් මහතුරුන් සහ අනිත් අය යළි කිරීම සීමා කරලා දෙන ඔක්කොම ගබඩා කරනවා. ඒ තුල අපිට නිෂ්පාදන කටයුතු කරන්න බෑ. පෞද්ගලික මිලට නිෂ්පාදක කරපුවම හාල් කිලෝ එකක් රුපියල් 180ක් වගේ එනවා. නමුත් දැන් අලුතෙන් තත්ත්වලා දෙන තත්ත්වය අනුව ලංකාවේ හාලුත් ඉදිරි සතිය තුල වැඩි වීම ප්‍රවණතාවයක් තමයි තියෙන්නේ. රියලි මල්ලේ මේ නෝඩ විශාල වීසෝගයක් අරගෙන තියෙනවා. ඒවා වෙළඳපොළට සාහන මිලට නිකුත් කළොත් හාල් මිලේ වෙනසක් සිදු වෙන අඩු වීමක් වෙන්න පුළුවන්. පවතින බඩු මිල සම්බන්ධයෙන් ජනතාව පළ කරන්නේ මෙවන් අදහසක් කඩේට ගියම් පිටිනේ හොටෙල් ගියම් තේ එකක් බොන්නේ නැහැ පාරට ගියම් බස් එක යන්න බැහැ එතන ඉඳලා කන්නත් නැ තුන් වෙලා කාපු එක දෙවෙලා එකන්නේ බඩු මොළ ඉතින් මොනා කරන්නද දෙන විදියට කාලා ඉන්නවා එච්චර මේ මිනිසුත් කියලා කරන්න දෙයක්වත් නැහැ නරන් දාරිය අනාරයි ජීවිතේ නන්නතර වෙලා තියෙන්නේ දැන් මිනිසු කරන්න දෙයක් නැහැ ඉතින් මොනවා කරන්නද මේ ඔක්කොම මහින්ද මහත්තයා තන්නවදා මේ කරගත්ත වැඩි බලන්නකො කරන්න දෙන්නේ නැතුව ඇදලා බඩු මිල ඉහළ යන එකට රජයට දොස් කියලා වැඩක් නැහැ ලෝක වෙළඳ පොලේ බඩු මිල ඉහළ යනකොට මේ එයන් ගෙන්න නේම සෑම දෙයක්ම මේ තියලා යනවා තමයි හරි දුකයි ඉතින් මේම ජීවත් වෙන්න දැන් වාකන්න තමයි වෙන්නේ අපිට වාකාලා මන්න පස්සේ පෙට්ටි මිලත් වැඩි කරලා
කොරෝනා ප්‍රශ්නේ ඉන්දියාවේ මිනිස්සු මැරලා වැටුන්නේ නැහනේ. වැරදි අපේ මිනිස්සු. හරි තේරුම ඩොලර් නැති නිසා පෙට්‍රල් වැඩි වුණා. කරන්න දෙයක් නැහැ. අපි දුක් විඳිනවා. ඉතින් බැංකුත් ලොස්කන් ඉතින් අපි ගැන මොනවද කතා කරන්නේ? තව තියෙන්නේ මිනිස්සු ජීවත් වෙන්න විදියක් නැහැ. ඇත්තට මිනිස්සු මේ සතුටෙන් ජීවත් වෙන්නේ නැහැ මිනිස්සු කවුරු උක්කත්. දැන් දැන් තියෙන්නේ උදේට ඉතින් ඔක්කොම මොනාරි බතක් තියලා ළමයි කන්ද වෙන්නේ. අම්මෝ. වැඩි තමයි ඉතින් උන්. බඩුමුලේ නම් සැපයි කිව්වා. ගෝට මාත්‍යා දුන්නේ පනිෂ්මන්ට් එක තමයි අපේ කට්ටියට. එයා තමයි හොඳටම කරලා තියෙන්නේ. මිනිසුන්ගේ කොතර කාලක් කිසිම කැලේගුණේ නැති ජාතිය තමයි අපේ ලංකාවේ ඉන්නේ. ගෝට අපේ මට කවදාද දවසර මෙරට ඉදිරියට ගණන් ගෙල අපි අපේ විශ්වාසයක් තියෙනවා. දැන් සැපද කියලා තමයි ඉදි ආන්න තින්නේ. සැප සැප දුකයි හැබැයි. අතින් දීලා හරක් බලාගත්තා වගේ වැඩක් අපිට වෙලා තියෙන්නේ. දැන් අපි තව ටික කාලයක් යනකොට වහ කාලා තමයි මැරෙන්න වෙන්නේ. මොන මිල ගියත් කණ්ඩ තියෙන්න එපා අපිට. අපි හිතු අරගොල්ලන්ට වැඩිය හොඳට කරයි කියලා. රුවන් වැලි සෑය බදාගෙන වැඳලා ඔබතුමා කිව්වේ සෞභාග්‍ය රටක් කියලා. අද සෞ හිරවලා මේ දුක් විඳිනවා. එළමෙන මාසයේදී ශ්‍රී ලංකාව ජාත්‍යන්තර මූල්‍ය අරමුදල සමග සාකච්ඡා කරන බව මහබැංකු අධිපති අජිත් නිවාඩ් කබ්දාල් මහතා පවසනවා. මුදල් අමාත්‍ය බැසිල් රාජපක්ෂ මහතා ඇමරිකාවේ සහ ඉන්දියාවේ සංචාරයකට සූදානම් වන බවද වාර්තා වනවා. මේ අතර අපනයන ඉපැයීම් ශ්‍රී ලංකාවට ගෙන්වා ගැනීම සම්බන්ධයෙන් අතිවිශේෂ ගැසට් නිවේදනයක්ද නිකුත් කර තිබෙනවා. අපනයන ඉපැයීම් ශ්‍රී ලංකාවට ගෙන්වා ගැනීම සම්බන්ධයෙන් අතිවිශේෂ ගැසට් පත්‍රයක් නිකුත් කර තිබෙනවා. ඒ මහ බැංකු අධිපති අජිත් නිවාඩ් කප්රාල් මහතා විසින්. එහි දැක්වෙන්නේ අපනයන ඉපැයීම් දින 180ක් ඇතුළත එවිය යුතු බවයි. අපනයන ඉපැයීම් ශ්‍රී ලංකාවට ගෙන්වා ගන්නා සෑම භාණ්ඩ හෝ සේවා අපනයන කරුවෙකුම මාසයක් තුළ ශ්‍රී ලංකාවට ලැබෙන එම ආදායමෙන් අවසර ලත් ගෙවීම සඳහා පමණක් භාවිතයෙන් අනතුරුව ශේෂය එළමෙන මාසයේ 7 වන දින හෝ ඊට ප්‍රථම ශ්‍රී ලංකා රුපියල් වලට අනිවාර්යෙන්ම පරිවර්තනය කළ යුතුයි. මේවර විට ශ්‍රී ලංකාව තුළ පවතින්නේ දැඩි ආර්ථික අර්බුදයක්. ඩොලරයට සාපේක්ෂව බොහෝ භාණ්ඩවල මිල ඉහළ යන්නේ ඇසිපිය ගසන වේගයෙන්. මේ ආර්ථික අර්බුදයෙන් රට ගොඩ ගැනීමටම අප ජාත්‍යන්තර මූල්‍ය අරමුදලේ සහාය අපේක්ෂා කළ යුතු බව බොහෝ ආර්ථික විශ්ලේෂකයින්ගේ මතයයි. මේ තාක් දුරට ආර්ථික දුෂ්කරතාවයකට රටපත්ව තිබෙන පසුබිමක මහබැංකු අධිපති අජිත් නිවාඩ් කප්රාල් මහතා එළමෙන මාසයේදී ජාත්‍යන්තර මූල්‍ය අරමුදල සමග සාකච්ඡා ආරම්භ කිරීමට තීරණය කර තිබෙනවා. මහබැංකු අධිපතිවරයා සිය ට්විටර් ගිණුමේ සටහනක් තබමින් මේ පිළිබඳව ප්‍රකාශ කළා. මේ අතර ජාත්‍යන්තර මූල්‍ය අරමුදල සමග සාකච්ඡා කිරීමට සහ මෙරට ණය ප්‍රතිව්‍යුහගත කිරීම සඳහා සැකසූ ආර්ථිකමය යෝජනාවලියද රැගෙන මුදල් අමාත්‍ය බැසිල් රාජපක්ෂ මහතා ඇමරිකාවේ වොෂින්ටන් නුවර වෙත යාමට සූදානම් බවටයි තොරතුරු වාර්තා වන්නේ. එසේම මුදල් අමාත්‍ය බැසිල් රාජපක්ෂ මහතා එළමෙන සතියේදී ඉන්දියාවේ සංචාරයක නිරත වීමට සූදානම් වනවා. එෙහිදී පවතින ආර්ථික අර්බුදය ඇතුළු කරුණු කිහිපයක් පිළිබඳව සාකච්ඡා කිරීමට නියමිතයි. ආර්ථික අර්බුද රැසක් පවතින පසුබිමක වර්තමානයේදී ඊට මුහුණ දෙන ආකාරය සම්බන්ධයෙන් සාකච්ඡා කිරීමට ශ්‍රී ලංකා පොදුජන පෙරමුණේ පසුපෙළ මන්ත්‍රීවරුන් ඊයේ මහබැංකු අධිපතිවරයා හමු වුණා. අපි හිතනවට වඩා බරපතල ප්‍රශ්න රැසකට ලෝකේ මුහුණ දෙන අවස්ථාවක අපි සතුටු වෙන්න ඕන. අපේ ආණ්ඩුව මහජනතාව ගැන හිතමින් කටයුතු කරන එක පිළිබඳව. රටේ ආර්ථික තත්ත්වය පිළිබඳව තමයි අපි සාකච්ඡා කළේ. විනිමය අනුපාතය නම්‍යකරණයට ලක් කිරීමත් එක්ක, පාවෙන තත්ත්වයට පත් කිරීමත් එක්ක රටේ ඇති වෙලා තිබෙන ආර්ථික තත්ත්වය ණය බද්ධතාවය සහ වෙනත් කරුණු පිළිබඳව තමයි අපි සාකච්ඡා කරේ. අපි ඉන්නේ දුෂ්කර මොහොතක බව ඇත්ත. හංගන්න දෙයක් නැහැ. හැබැයි මේ දුෂ්කර මොහොතෙන් අත් මිදීම සඳහා වන වැඩපිළිවෙලක් ආණ්ඩුව සතුව තිබෙන බවත්, ඒ සඳහා ඉතාම පැහැදිලි ලෙස ඒ විශේෂඥ භාවයන් සහිත කණ්ඩායම සමග එකට එකතු වෙලා කටයුතු කරමින් සිටින බවත් මහබැංකු අධිපතිවරයා අපිට බොහොම විශ්වාසයෙන් සඳහන් කළා. ඉන්ධන මිල වැඩි කිරීම ඇතුළු ආර්ථික ප්‍රශ්න නිසා ජනතාව පාරට බැස විරෝධතා කිරීමේ අවධානමක් නිර්මාණය වී ඇති බව හිටපු ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මහතා පවසනවා. පවතින තත්ත්වයෙන් රට ගොඩ ගැනීමට තම පක්ෂය පූර්ණ සහාය ලබා දීමට සූදානම් බවයි හිටපු ජනාධිපතිවරයා වැඩිදුරටත් ප්‍රකාශ කළේ. ඊයේ රාත්‍රියේ තෙල් වැඩි කිරීමත් සමග රටේ ඇතිවෙච්ච තීලාදිමල තත්ත්වයේ ගත වූ පැය කිහිපය තුළ ඉතාම නරක තත්ත්වයක් රට තුළ ඇති වෙලා තිබෙනවා. ජනතාව දේශපාලකයන් ප්‍රතික්ෂේප කරමින් ජනතාවගේ දුක්ඛඳුන් කතා කිරීමට අඬනගීමට ජනතාවගේ උද්ඝෝෂණ වලට සූදානම් වෙමින් සිටිනවා. අපි දකිනවා මාධ්‍ය තුලත් ගම්වලට ගියාම අපි හැමෝම සාකච්ඡා කරන විට අපිට බලාගෙන ඉන්න පුළුවන්කමක් නැහැ. අපිට ජීවත් වෙන්න පුළුවන්කමක් නැහැ. අපිට ඉතිරි වෙලා තියෙන්නේ පාරට වයින් එක විතරයි. මේක ඉතාම නරක තත්ත්වයකට රට තල්ලු වෙලා තියෙනවා.
මම රට කරපු නායකයෙක් විදියට තමුන්වන්සලාට මතක ඇති ඒ කාලේ මට මොන තරම් දේවල් කිව්වද මට මොන තරම් බැන්නාද මට මොන තරම් නිඳා අපහාස කෙරුවද නමුත් ආණ්ඩුව අභ්‍යන්තරයේ පොතේ කරුණ දෙවුණත් රටේ ජනතාව තමුන්වන්සලාට අද මේ තියෙන ප්‍රශ්න එකක්වත් තිබුණේ නැහැ මම බොහොම පැහැදිලිව කියනවා කනලාටුවෙන් වුණත් ඊයේ රාත්‍රියේ සිට එල්මෙල වැඩි කිරීමක් එක්ක අද ජනතාව හඳුලෙන් ඉන්නේ මුළු රටේම අපි ආණ්ඩුවට සහයෝගය දෙනව නෙවෙයි අද තියෙන දැනින් ජනතාව මුදවා ගන්න ආණ්ඩුව යම් කිසි ක්‍රියාමාර්ගයක් හොඳ දෙයක් කරනවා නම් ඒ හොඳ දෙයට අපි සහයෝගය දෙනවා රටේ මේ වන විට පවතින අර්බුදකාරී තත්ත්වය සම්බන්ධයෙන් ජනාධිපතිවරයා ජාතිය අමතා විශේෂ ප්‍රකාශයක් සිදු කළ යුතු බව ජනතා විමුක්ති පෙරමුණේ නායක පාර්ලිමේන්තු මන්ත්‍රී අනුර කුමාර දිසානායක මහතා පවසනවා ඒ කොළඹ දී පැවති මාධ්‍ය හමුවකට එක්වෙමින් රාජපක්ෂ බූවල්ලගේ පඬු විහිදුණු නැති තැනක් නේ කබ්‍රාල් තමන් නැගිටිනකොට තමන් ගොළුවට එන තීන්දු තමන්ගේ ආර්ථික තීන්දු බවට පත් වෙනවා ජනාධිපතිවරයා ඔහුට එළි වෙනකොට අඩුමතරමේ ආර්ථික ගැන හිතලුවක්වත් ඇති වෙන්නේ දැන් මොකද කළ යුතු වන්නේ ජනාධිපතිවරයා රට අමතලා ජාතිය අමතලා මේ අරබුදේ විසඳුම් යෝජනා රට ඉදිරිපත් කළ යුතු මේකට විසඳුමක් ලෙස මා දැක්ක ආර්ථික සභාවක් හදලා ආර්ථික සභාවේ ඉන්න මුණු දියා බලපුවම පැහැදිලි මේ අරබුදේටම හේතු වෙච්ච මුණු තමයි සභාව නියෝජනය කරන්නේ බැසිල් රාජපක්ෂ මේ පාර්ලිමේන්තුවේ අමතලා නැ වචනයක් කියලා නැ මේ අරබුදේ ගැන දිගින් දිගටම පාර්ලිමේන්තුවේ ප්‍රශ්න කරීදී ඔහු කසාය බීපු ගොළුවම් වගේ උහින් බහණ්ඩාගාරයේ හිස් වුණාට හැබැයි රාජපක්ෂලා ගිනුම් හිස්සලා නැ ඇමතිවරුන්ගේ ගිනුම් හිස්සලා නැ දැන් මොනවද මේගොල්ලෝ නොකියපු ප්‍රකාශ මේක චූටි ඩොලර් ප්‍රශ්නයක් අපිට ජුනි මාසෙ ඩොලර් මිලියන 1000ක ISB එකක් කල්පිරෙන තියෙනවා ඒක ගෙවා ගැනීමට හැකියාව තිබේද කියලා සැකේ මතුවී තිබෙනවා ණයක් ගෙවා ගන්න බැරි වීම රට අසාධුලීකරණයට ඇතුළු වීම LC එකක් පිළින ගැනීම තත්ත්වය ඇතුළේ රටේ ජාත්‍යන්තර වෙළඳාම නතර වීම තෙල් මේ විදිහට ගේන්න බැරි තත්ත්වයක් ඇති වෙලා මුළුමනින්ම රටයක් ආර්ථික කර්මන්නේ වීම මෙන්න මේ කරුණු තුන තමයි ඉතුරු වෙලා තිබෙන්නේ සිදුවෙන්නේ. ඔයගලට මතක ඇති කලුසල්ලි සුදු කිරීමේ පනත සම්මත කරා. මේ කලුසල්ලි සුදු කිරීමට අවස්ථාව ලබා දුන්නේ මාස 6යි. ඒ මාස 6 ඉවර වෙනවා මේ මාර්තු මාසේ 31 වෙනිදාට. දැන් අපිට සාධාරණ සැකයක් තිබෙනවා මේ ඩොලරය අත්තරි විදේශගතව ඒගොල්ලන්ගේ සංගවලා තිබෙන ඩොලර් අර පනත උපයෝග කරගෙන ගෙන්න ගැනීම සීමාව ඉක්මවා යන නිසාද කියලා. මොකද වුන් සංගවා තිබුණ ඩොලර් මිලියන 100ක් ගෙනාවොත් රුපියල් වලින් වුන්ට ලැබෙනවා නේද රුපියල් 60කින් වැඩි වුණාම 160ක් රුපියල් මිලියන 6000ක් ඒක රුපියල් බිලියන 6ක්. බැසිල් රාජපක්ෂ මුදල් අමාත්‍යංශ හැටියට බැංකුවලට කියන එයාගේ LC එක ඕපන් කරන්න. එයාට LC එක ඕපන් කළා තන 203ට එයාගේ න ඩොලර් 250ට විකුණු වෙන බිස්නස් එකක් වුන්නේ. සියත අපි හැම වෙලේම සිටින්නේ ජනතාවගේ පැත්තේ. පසුගිය අවුරුදු සමයේ අප සීගිරිය නිකවටන ප්‍රදේශයේ අබලන්නෝ නිවසක දිවි ගෙවූ අසරණ යුවලක් පිළිබඳ වාර්තා කළා. ඔවුන්ට හිසට සෙවණක් ලබා දෙන්න අපිට දායක වෙන්න ලැබුණා. මේ අතර සියත අප ප්‍රවෘත්ති විකාශය ඔස්සේ වාර්තා කළ රත්නපුර උඩමල්වල විහාරස්ථානයේ ඉදිකිරීම් කටයුතුද මේ වන විට අවසන් අධියරේ පවතිනවා. විහාරස්ථානයේ ඉදිරි වැඩ නිම කර ගැනීමට උපකාර කරන ලෙසයි විහාරාධිපති හිමියන් ඉල්ලා සිටින්නේ. අලුත් අවුරුද්ද කියන්නේ කොච්චර ප්‍රශ්න තිබ්බත් හැමෝම hina වෙලා ඉන්න කාලයක්. දුප්පත් පැල්පතේ ඉඳලා රජමැදුරෙත් එදාට කිරි ඉතිරෙනවා. නමුත් අවුරුදු දාට hina වෙලා තියා නිදහසේ හොස්පිටික ගන්නවත් බැරිව අසරණ වුණු යුවලක් ගැන අප දඹුල්ල වාර්තාකරු චමින්ද කුමාර නවරත්න වාර්තා කළේ පසුගිය අවුරුද්දේ අවුරුදු උණුසුම තියෙන කාලෙමයි. සියත අපි හැමදාම හිටගත්තේ ජනතාවගේ පැත්තේ. ඔවුන්ගේ ප්‍රශ්න හැමදාම අපේ ප්‍රශ්න බවට පත් වුණා. කොච්චර නැතිබරිකම් තිබුණත් හරි ආදරෙන් ඉන්න එච්.එම්. ධනසිරි සහ ඔහුගේ බිරිඳ කෝසල මල්ලිකා ගැන ආරංචි වුණ වහාම සියත ප්‍රවෘත්ති අපි ඒ වෙනුවෙන් කාලය වෙන් කළා. දැස් හරිහැටි නොපෙනෙන ඔවුන් දෙපළට ස්ථිර රැකියාවක් දෙනු මැති බබයි වාර්තා වුණේ. වනාලි කරදරයේද ඔවුන්ගේ ජීවිතවලට දරුණු බලපෑමක් එල්ල කර තිබුණා. නිසි ජීවනෝපායක් නැති මේ යුවලට පිහිට වෙන්න ඒ අනුව අප කටයුතු කළා. සියත අප ඔවුන්ව රටටම පෙන්නුවා. සියත ප්‍රධාන ප්‍රවෘත්ති විකාශය තුළින් මේ පුවත රටම දැක්කා. ඒ අනුව මේ අසරණ දැස්වලට සිනහව ගේන්න නොගේගොඩ මෙරිහන ප්‍රදේශයේ පාරමිතා සමාජ සත්කාර සේවයේ නිර්මාතෘ ධනුෂා මංචනායක මහත්මිය පියවර ගත්තා. සෙල්ලම මම සියත රූපවාහිනියේ දැක සියත නිවුස් වල මේ වගේ බෑවල ප්‍රදේශයේ අසරණ කපල් එකක් ඉන්නවා කියලා හදපතින්ම ස්තුතිය ප්‍රකාශ කරනවා. මේ වගේ අපිට නිවුස් ඉන් ලයිව් ගෙනත් පෙන්වනවට ඒ අනුව අද උදෑසන එළඹි සුබ මොහොතින් නිවසට මුල්ගල් තැබීම සිදු කෙරුණා. සියත ප්‍රවෘත්ති අංශයට ගේම අප වාර්තාකරු ඇතුළු හැම දිනාටම මේ මව සහ පියා ස්තුති කළේ සතුටු කඳුළු පුරවගෙනයි. ලංකාවේ කැනේ ඇතුළේ ඉන්නේ කන ඇද්දුවාගේ තමයි අපි ඉන්නේ.
අපි පින්සේ කවුරුත් අපි යන බලන්නේ කවුරුත් නැහැ. පිය රටට පෙන්නපු සියත ආතනට ගොඩාක් පින් සිද්ධ වෙනවා කියන්න බැරි පින. හුඟක් සන්තෝසයි. මහත්යද පින් සිද්ධ වෙනවා. අර ඒ සාදුට පින් සිද්ධ වෙනවා. අද වගේ දවසම තමයි හරි සන්තෝසයි. දෙවෙන් නැති ඉන්න පුළුවන්. මට කියලා කියන්න බැරි සතුට. සියත නාලිකාවට මෙවන් නිවුස් වැඩි වැඩියෙන් දාන්න බෙහෙවිම ස්තුති පුණ්‍යානුමෝදනා කරන සියලු දෙනාට මේ අසරණ පවුලට නිවහනක් හදලා දීම සම්බන්ධව මේ කරන කැපවීම ගැන වචනෙන් නම් සීමා කරන්න බැරි තරම් මහා විශාල පුණ්‍යමය කටයුත්තක් සිද්ධ වල්ලාඩින් ජීවත් වෙන ප්‍රදේශය තුළ මේගොල්ලෝ ජීවත් කරවන්න ඕන කියන උත්සාහය මත තමයි අපි මේ කටයුතු කාරණාව කරගෙන යන්නේ. මේ අතර ඈත පිටිසර ප්‍රදේශවල ආගමික සිද්ධාස්ථාන නගා සිටුවීම වෙනුවෙන් සියත නිරන්තරයෙන් දායකත්වය ලබා දෙන අතර එලෙස දුෂ්කරතා රසක් මැද පැවති රත්නපුර උඩමල්වල ප්‍රදේශයේ ඉදිවන බෞද්ධ මධ්‍යස්ථානයේ කටයුතු සාර්ථක කරගන්න හැකි කෙනෙක්ට උදව් කරන්න කියලා අප ඉල්ලීම් කළා. ඒ අනුව රටේ නන්දෙසින් බෞද්ධ මධ්‍යස්ථානයේ ඉදිකිරීම් කටයුතු සඳහා ආධාර ලැබුණු බවයි පූජ්‍ය ධම්මානන්ද හිමි පැවසුවේ. ඒ අනුව ඉතාලියේ පදිංචි ක්‍රිස්තියානි යුවලක් රුපියල් ලක්ෂ 20ක පමණ මුදලක් මේ වෙද්දිත් ලබා දීමට කටයුතු කර ඇති බවයි අප වාර්තාකරු සඳහන් කරේ. බෞද්ධ මධ්‍යස්ථානයේ වැඩ කටයුතු තවම නිම වී නැහැ. ඒ නිසා මෙතෙක් ආධාර කළ සියලු දෙනාට පින් අනුමෝදන් කරන පූජ්‍ය ධම්මානන්ද ස්වාමින් වහන්සේ ඉල්ලන්නේ බෞද්ධ මධ්‍යස්ථානයේ ඉදිරි කටයුතු සඳහා හැකි උපකාරයක් සිදු කරන ලෙසටයි. ගමට අඩුවක්ව පැවති රත්නපුර උඩපල්වල විහාරස්ථානයේ ඉදිරි වැඩ සාර්ථක කර ගැනීමට හැකි අයකු සිටී නම් ආධාර කරන්න කියලා සිත ප්‍රවෘත්ති අංශය කරුණාවෙන් ඉල්ලා සිටිනවා. මධ්‍යස්ථානයේ වැඩ කටයුතු ආරම්භ කිරීම සඳහා මට මූලිකවම සහයෝගය ලබා දුන්නේ සියත ටීවී ආයතනයයි. ප්‍රවෘත්ති අංශයේ සියලු මැත්තන්ට මම මේ අවස්ථාවේදී පින් අනුමෝදන් කර සිටිනවා. මේ මාස කීපය තුළදී ලැබුණු ආධාර වලින් විශාල වැඩ කොටසක් කරගන්නට පුළුවන්කම ලැබුණා. තව ඉතින් බොහොමයක් අඩුපාඩු තියෙන ධර්මශාලාවක අඩුවක් බෝධින් වහන්සේගේ අවබෝධ මන්දිරයේ අඩුවක්ව පවතින්නේ. ඉතින් පුංචි හාමුදුරන් වහන්සේට කුටියක් හදාගන්නට පින්වත් ජනතාවගේ සහයෝගය බලාපොරොත්තු වෙනවා. එම පුවතත් සමගින් අපගේ උදෑසන පුවත් විකාශය මින් නිමාවට පත්වනවා. යලිත් හමුවමු අපගේ මධ්‍යහන පුවත් විකාශය සමගින්. ඔබට සුබ දවසක්. දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත ටීවී සබ්ස්ක්‍රයිබ් කරන්න. අලුත් වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.